අද ලෝක ළමා දිනේ ඒ කියන්නේ දූලා පුතාලගේ දවස. නමුත් සීයට එහෙම නැහැ. සීයා හැමදාම දූලා පුතාලට ආදරේ. ඒ වගේම දූලා පුතාලත් ආදරය, කරුණාව, දයාවෙන් තමුන්ගේ ජීවිතය ගෙවන්න ඕන. හිටියොත් හොඳට හැදී දෙවියොත් නමට වඳි. නේද? එහෙම නේද? දැන් මේ කොරෝනා කාලේ දූලා පුතාලා කෙවල්වල. හැබැයි පාඩම් කළේ නැත්තම් මොකද වෙන්නේ? දූලා පුතාලට අනාගතයක් නැහැ. ඒකින්ද අනාගත දුකක් විඳින්න දරුවන් හටපා තියන්න එගෙනුම රජ කමය සිතන්න. ඔව්, මේ කොරෝනා කාලේ දූලා පුතාලා ඔක්කොම හොඳට පාඩම් කරලා දෙමව්පියන්ට කීකරු වෙලා ගෙදර ඉන්න ඕන. මේ ඕවදන් ටිකත් අහගන්න. දුවේ පුතේ මේ අහන්න මේ ඕවදන් පිළිපදින්න තම යුතුකම් ඉටු කරන්න හොඳ දරුවන් මේ හැදෙන්න